Hello friends, welcome all of you to English by English. In this video, we are going to learn new spoken English pattern. හරි අපි මේ වීඩියෝ එකෙන් අලුත් spoken English pattern එකක් ඉගෙන ගමු. හරි ඔයාලා දන්නවා මේ spoken English pattern ඉගෙන ගැනීමේ වැදගත්කම. මොකද අපිට මේ වගේ pattern ඉගෙනගෙන තියෙනවා නම් අපිට අපේ ඉංග්‍රීසි කතාව ලේසි වෙනවා. ඒ වගේම ඕනම අවස්ථාවකදී මේ වගේ pattern භාවිත කරලා අපේ අදහස් කියන්න අපිට පුළුවන් වෙනවා. ඉතින් අපි මේවා වෙනම ග්‍රැමර් විදියට ඉගෙන ගන්නවා නම් සමහරවිට ඔයාලට මතක තියාගන්නත් අමාරු වෙනවා. ඒ නිසා මේ වගේ දේවල් අපි පැටර්න් විදියට මතක තියාගන්න එක අපිට ගොඩක් ලේසි. ඒ නිසා අපි මේ වීඩියෝ එකනොත් අලුත් පැටර්න් එකක් ඉගෙන ගමු. අද අපි ඉගෙන ගන්න මෙන්න මේ වගේ ගසක් ඉංග්‍රීසියෙන් කියන්න. ලියලා ඉවරද? කතා කරලා ඉවරද? කාලා ඉවරද? අන්න ඒ වගේ යම් කිසි දෙයක් කරලා අවසන්ද කියලා අහන විදිය තමයි අපි අද මේ පැටර්න් එකෙන් ඉගෙන ගන්න. හරි අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් අහන්නේ කියලා. හරි ඒ වගේම මතක් කරනවා ඔයා තාමත් English by English YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. මොකද ඒකෙන් පුළුවන් ඔයාලට ඔයාගේ ඉංග්‍රීසි භාෂා හැකියාව වර්ධනය කරගන්න. හරි ඔයාලා දැන්ටමත් දන්නවා අපි අද මේ වීඩියෝ ඉගෙන ගන්නේ යම් කිසි දෙයක් කරලා අවසන්ද කියලා අහන විදිය. ඒ කියන්නේ ලියලා ඉවරද, කාලා ඉවරද, කතා කරලා ඉවරද, අන්න ඒ වගේ යම් කිසි දෙයක් කරලා ඉවරද කියලා අහන එක තමයි අපි අද මේ වීඩියෝ ඉගෙන ගන්න. ඉතින් මේකට යොදා ගන්න ඉංග්‍රීසි පැටර්න් එක මොකක්ද? අපි බලමු දැන් මේ පැටර්න් එක මොකක්ද කියලා. හරි මේ පේන ඔයාලට මේ පැටර්න් එක. අපි මේ යම් කිසි දෙයක් කරලා අවසන්ද කියලා අහන්න යොදාගන්නේ have you finished කියන පැටර්න් එක. හැබැයි ඔයාලා මෙතන අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. have you finished වලට පස්සේ අපි යම් කිසි දෙයක් කරලා අවසන්ද කියලා අහන්නේ verb එකක් දාලා නම් අනිවාර්යයෙන් මේ verb එක ing වෙන්න ඕන. මේක verb එකේ වෙන form එකකින් තියන්න බෑ. එහෙම තිබ්බොත් ඒක වැරදි භාවිතයක්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ have you finished කියන පැටර්න් එකට පස්සේ verb ing එක දාන්න ඔයාලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඉතින් මේක තව ටිකක් ප්‍රැක්ටිස් වෙන්න අපි උදාහරණ කීපයක් සාකච්ඡා කරමු. එතකොට ඔයාලට මේ පැටර්න් එක ගොඩක් ෆැමිලියර් කරගන්න පුළුවන්. ඒ වගේම මේක ප්‍රැක්ටිස් කරන්නත් ඔයාලට ලේසි වෙයි. හරි අපි එහෙනම් උදාහරණ වලට ගිහින් බලමු මේ පැටර්න් එකෙන් අපි ඉගෙන ගන්න උදාහරණ මොනවද කියලා. හරි උදාහරණ වලට අහම මෙතන මුලින්ම මම උදාහරණය අරන් තියෙන්නේ ලියලා ඉවරද? මේක කොහොමද අපි ඉංග්‍රීසියෙන් අහන්නේ? have you finished writing? ඊට පස්සේ කාලා ඉවරද? මේක ඉංග්‍රීසියෙන් අහන්නේ කොහොමද? have you finished eating? කතා කරලා ඉවරද? ඒක ඉංග්‍රීසියෙන් අහන්නේ have you finished talking? එතකොට ඔයාලට මෙතන පේනවා ලියලා ඉවරද කියලා අහනකොට අපි have you finished යොදලා ඊට පස්සේ writing කියන එක යොදලා තියෙනවා verb ing විදියට. write කියන එකේ verb ing එක writing. මේ විදියට තමයි මේ වාක්‍ය ඇදලා තියෙන්නේ. ඊට පස්සේ කාලා ඉවරද? ඒක අහන්නේ have you finished eating? එතකොට ඒක අහනකොට ඔයාලට පේනවා have you finished කියලා යොදලා ඊට පස්සේ eat කියන එකේ verb ing එක යොදලා තියෙනවා අපි eating කියලා. එතකොට කාලා ඉවරද කියලා අපි ඉංග්‍රීසියෙන් අහන්නේ have you finished eating? කතා කරලා ඉවරද? එතකොට ඒක අහන්නේ කොහොමද? have you finished talking? talk කියන එකට verb ing එකතු කරලා talking කරගෙන තියෙනවා. එතකොට කතා කරලා ඉවරද කියලා අපි අහන්නේ have you finished talking? හරි අපි තවත් උදාහරණ කීපයක් බලමු මේක තවත් ඔයාලට පැහැදිලි වෙන්න. හරි අපි මේ උදාහරණ වලට අහම කියවලා ඉවරද? have you finished reading? මුලින්ම have you finished දානවා ඊට පස්සේ reading කියලා verb ing යොදනවා. ඊට පස්සේ බැනලා ඉවරද? have you finished scolding? එතකොට ඒකේ scold කියන එකට ing යොදනවා scolding. එතකොට බැනලා ඉවරද? have you finished scolding? හරි එතකොට අපි අද මේ වීඩියෝ එක ගත්තේ මේ have you finished කියන පැටර්න් එක. ඉතින් මේ පැටර්න් එක ඔයාලට සරලයි වගේ තේරෙනවා ඇති. හැබැයි මේක මතක තියාගන්න ඔයාලට ටිකක් අමාරුයි. මොකද ඔයාලා මේක ප්‍රැක්ටිස් කරන්නේ නැති නිසා. ඔයාලට මේකේ ප්‍රැක්ටිස් එකක් නැති නිසා. ඉතින් අනිවාර්යයෙන් මේක මතක තියාගන්න ඔයාලා ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම මේකේ වාක්‍ය හදලා අනිවාර්යයෙන්ම යටින් කමෙන්ට් කරන්න. එතකොට පුළුවන් අනිත් අයටත් ඒ කමෙන්ට් බලලා තව දේවල් ඉගෙන ගන්න. ඒ වගේම අපිට වැරදි නිවැරදි කරගන්නත් පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකෙන් සාකච්ඡා කරලා. ඉතින් මේ වගේ වීඩියෝ ඉස්සරහටත් බලන්න channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. subscribe කරපු නැති කෙනෙක් නම් දැන්ම subscribe කරලා channel එකත් එක්කත් එකතු වෙන්න. ඒ වගේම මේ වගේ කරපු ගොඩක් වීඩියෝ තියෙනවා ඔයාලගේ ඉංග්‍රීසි භාෂාව වර්ධනය කරගන්න. ඒ වීඩියෝත් බලන්න කියලා ඔයාලට මතක් කරනවා. වගේම අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. So thank you for watching video. I will look forward to see you in next video. Please work hard to achieve your goal and practice your English day by day. Thank you.